අර කවුද ඉන්නවා බං ඒ? කවුද ඉන්නවා මේ මේකේ මැද අය යනවා. ඔව් නෑ මේ යට වෙලා තියෙන්නේ අපේ ගේ. ඔව් කවුද ඉන්නේ මේ අබේගේ වත්තේ? රතු පාටක් ඇඳගෙන ඉන්නේ කවුද? ඔය ඇවිදින් ඉන්න ඉන්න නෑ. කවුරු හරි ඉන්න ඉන්නව නේද? මඩ ගොඩේ යනවා එහාට මෙහාට. ලොක්කවද? ගෙට ගියා මේ ගේට් වෙලවද? එලා නෙවෙයි නේද පහළටම ඇවිල්ලා තියෙන මේ පොල් ගහලා මේ පහළට ඇවිල්ලා අර පේන්නේ. ඔය අබෑල ගෙවල් හරි ඉන්නවද කවුරු හරි? අබේලා ගෙට ඉස්සර ඔය කන්ද මැද ඉන්නේ කවුද? ඔය ඉන්න රතු පාටක් ඇඳගෙන වගේ. ඉන්න ඉන්න ඉන්න. ලොක්කා වගේ යට ඉතින් යන්නේ. ආ ඔව් ඉන්නවා ඉන්නවා. ඇයි යන්නේ ඔය වගේ යන්නේ නේ අවධානයෙන්. ඔව් ඉන්න තමයි දුර කෙනෙක් ඔය. ලොක්කාද බං වෙන කවුරු යන්න යනවා මට පල්ලෙහාට. බලන්න පස්සේ රවුමෙන් යන්නත් බෑනේ. කොහෙවත් යන්නේ නෑ නේද මේ මෙහෙ ඊයේ ගිහින් තිබ්බේ නෑ ඒවත් ගිහින් ඔක්කොම. ඒකනේ කියන්නේ එහෙම ගෙදරට යන්න බෑනේ. යන්න බෑනේ ඉතින් ඔබ. පෙරෙනවා ඇති මේ යන්න try කරන්නේ එහාට. බලන්න කුඩ මාවේ බලන්නකො අර ඊපල මල්ලි අර ඔව්. ගෙදර අර කැරියක් ඊයේ ඔව් මොකවත් ඇවිල්ලා තිබ්බේ නෑ. තිබ්බේ නෑ නේ ඊයේ තිබ්බේ නෑ නේ. මෙහෙන් ගිහලා යන්න දෙයක් නෑ නේ බං. අර ඉන්නේ මාවෙට යන්න බෑ නේ. මාවෙට යන්නත් බෑනේ. අතනින් අර පාරක් හැදුවා. එතන පාරක් හදලා කිව්වා. ඔව් අර එහා පැත්තේ. ඒක පාර ඊයේ හැදුවා එතෙන් තමයි කට්ටිය ගත්තේ එහාට. ආ උඩින් කපලා. ඔව් උඩින් පාරක් හදලා ගත්ත කට්ටිය ඔක්කොම. මේක කවුරු වසන්තය. ඉතින් ඕකේ ඊයේ අසර තිබ්බනේ නේද පේන්නේ නෑ නේද? අම්මා නම් ඇල හැරෙන්නේ නේද? කවුරු ගෙනියත් ඉන්නවා ඔව් තාත්තා නම් ඊයේ කටි පන්සලේ ඉන්නේ. ගස් අස්සෙත් ඉන්නවා මේ හැබැයි තේල් පඳුර. ඊයේ හාමුදුරුවෝ ගිහිල්ලා එකක් යවලා තිබ්බා. එතනත් ඉන්නවා. එයාලා ගේන්න මෙහෙට. අනිත් අය නම් උණු ඉන්නේ ඉස්කෝලේ කිව්වා. අරුන් දෙනාට ඉන්න බෑ. ඔව් තාත්තලා මේ ගෙන්න ගත්තලු හාමුදුරුවෝ. ඒ වතුර පාර එන තැනින් ඉන්නවා කවුරු හරි අර. මොකා රිංගනවද දන්නේ ආයේ. ඔව් ඒ යන්නේ යන්න නැතුව යන්න බං. ඒකනේ බයයි. බලක් ආවට මොකද ඔව්. දැන් ෂුවර් නෑනේ බං ඔව් ෂුවර් මොනවා. නෑනේ ඒකනේ මං. දෙන්නෙක් ඉන්නවා කවුරු හරි. ඔව්. අනේ නං ජීවිතේ බේරගන්න ගැලවිලා අර මග තියෙන්නේ. මොනවා හොයන්නද බං ඔය ඇස්සේ රිංගන. ඊට වඩා අපි හිතුවේ නෑ ඔය ටික නම් එයි කියලාවත් ඊයේ. ඔව් නේද? ඔව් අපි ඔය ටික හිතුවේ නෑ නේ. මේ සැරේත් අර නාය අර පැත්තට ගියෙන් හරි ගියා හැබැයි. ඒක වෙලාවට අර පැත්තට ගියා. ඊයේ පාර. ගිය පාර එක උඩින් කඩාගෙන. මේ අයිනත් ගිහින් ආ මේ බලන්න මේ ඒක තමයි. ඔව් අර අයින අර. ඔව්. ඉන්න එක පේන්නේ නෑනේ. පේන්නේ. අනේ පිස්සු ඇයි ඔබ දැන් කපුවම කියලා මොනව කරන්නද? ඊට වඩා උඩින් ගලක් නෑ නම් එලි ගහනවා අර වෙන ගල් එල්ලිලා තියෙන්නේ. ඔව්. දන්නේ නෑ. අර ගල එල්ලිලා තියෙන යට කෑල්ල ගැලවිලා නේද? එහෙනම් කවුරුත් ඉන්නවද හැටි වෙන්න තියෙකෝ. නෑ ඉන්නවා ඉන්නවා දැන් ඇවිල්ලා දෙන්නේ. ආ දෙන්නෙක් ඉන්න ඉන්නවා එහාට යන්න ගියා යන්න බැ. හරි හරි ඉන්න ඉන්න ඉන්න. අතෙන්ට ගියා එතනින් හරි යන්න බැරුව ඇති එරෙන වෙයි. යන්න බැරුව එහෙම තමයි මේක. ලොක්කා හෙවණ ගස් ළඟින් පල්ලෙහාට ඇවිල්ලා නේ අර කානුව වගේ. එතන ඊයේ ටිකක් ඇවිල්ලා අර පල්ලෙහාට. මං යන්න ඇවිල්ලා තිබ්බේ නෑ. සෙවණ ගස් තියා ඇවිල්ලා තිබ්බේ නෑ නෑ. අය අතෙන්ට ටිකක් කඩාන ඇවිල්ලා. දිග යන්නත් බෑනේ දැන්. ගලක් කඩාගෙන බෑනේ. ඒකනේ ඒක දිග යන්නත් බෑනේ. අර පැත්තේ. මං අපි බලා ඉද්දි ඊයේ උදේ ආව මඩ පාරක් ගියා. කණුව ඇවිල්ලා තියෙන්නේ. ගෙදරද? ඔව් ඇවිල්ලා.